දළදා ප්‍රදර්ශනයේ ඉස්සෙල්ලාම පටන් ගන්න නමෝ විත්තියෙන් මට බලයක් තිබ්බා නම් එහෙම කෙලින්ම ආබාධිත ත්‍රිවිධ හමුදා කට්ටියට පළවෙනි පාර වඳින්න දෙන්නේ අඩුම තරමේ විනාඩි 2ක් වැඳ පුදා ගන්න දෙන්න ඕන, අවසර දෙන්න ඕනේ, වෙනම ඩේට් එකක් දාලා දළදා වහන්සේ. අනිවාර්යයෙන්. කෙලෙහි ගුණයක් තියෙනවා නම්. අනිවාර්යයෙන්. මම කරන්නේ ඔය වගේ ඩෙංගා වැඩ. ඔව්. අපි මේක හරියට සකස් කරනවා නේ. ඒක චේතනාව ඡන්ද ටිකක් ගන්න නෙමෙයි, ඡන්දයක් නැති කාලෙක ඔක කරන්න ඕනේ. අනිවාර්යයෙන්. අපි අද මෙතන මේ කයිවාරු කෙලින්නේ කවුරු හින්දාද? විවිධ හමුදාවේ ඔය ආබාධිත වෙලා ඉන්න රණවිරුවෝ කී දෙනාද ඉන්නේ? ඔව්. පොඩි සංඛ්‍යාවනේ ඒගොල්ලන්ට හොඳ බස් එකක් ලෑස්ති කරලා ඔක මොකක් පව් ජරා වැඩක්ද? හරිද? මේක ඒගොල්ලන්ගේ ෆැමිලි කාඩ් මෙම්බර්ස්ලාට මකෑම් ලක්ෂ ගණන් ඉන්නවද? හරිද? පොඩි ගාණක් ඇත්තේ. ඒ කට්ටියට එන්න කියලා ඉස්සෙල්ලාම ඒගොල්ලන්ට පොඩි දවසක් වෙන් කරලා උදේ උදේ වෙලාව මේක මොකද්ද වෙන්නේ මේක කරාට? ඒගොල්ලන්ට විශේෂ ගෞරවයක් එක්ක ගිහිල්ලා ඔයාලා වැඳ පුදා ගන්න කියලා ඒගොල්ලන්ට වෙනම දවසක් නිදාස දීලා එහෙම පට මේක කරන්න ඕනේ එහෙම. අනිවාර්යයෙන්. විධිමත්ව කරන්න ඕනේ. ඊට පස්සේ පළාත් 9යි. ඔයා හිතනද උතුරු නැගෙනහිර ජනගහනයක් ඇවිල්ලා ඕක බලයි කියලා? නෑ. කවදාවත්. ඊට පස්සේ පළාත් 9 පළාත් ඕන 6ක් 7ක් ඇයි ඕක බලන්න. දැන් මේ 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 ඔය දවස් 15ක් විතර වෙන් කරගත්තා. මෙන්න මේ දවස් දෙක මේ පළාතට, මේ දවස් දෙක මේ පළාතට, මේ දවස් දෙක මේ පළාතට කියලා ටයිම් ටේබල් එක ඔය සමාජ මාධ්‍ය වල ඕක දැම්මහම අපිට තියෙන්නේ මචං හෙට ඉඳලා අපේ පළාතට අපි යන්. එතකොට 20 30,000 ගාණක් ඕකට එකතු වෙන්නේ. මේක කෙලලා ඇරියා තණ්හාවට මේ අර ඡන්ද අරවා මේ ඔක්කොම ඔළුවේ තියාගෙන පීඩනය.